Hello, welcome to my YouTube channel. මේක ඉතින් මගේ first vlog එක. අද පෝයනේ මං ඉතින් අද පන්සල යන්න තමයි හදන්නේ. අපි රෙඩි වෙලා යමු. අපි මුලින්ම යන්නේ පන්සල්. පන්සල් ගිහිල්ලා ඊට පස්සේ පන්සල් වඳින්න යනවා. ෆස්ට් මේක මගේ ෆස්ට් ව්ලොග් එක. හරිද? ඉතින් හැමෝම කැමතිනේ YouTube channel එකක් කරන්න. ඉතින් මේක මගේ ෆස්ට් ව්ලොග් එක. අයියෝ දැන් කී පාරක් කිව්වද first vlog, first vlog, first vlog. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒවටනේ අපි මේ මහන්සි වෙලා වීඩියෝ එකක් හදන්නේ. නෑ නෑ නෑ, ඔයාලා කැමති නම් විතරක් සබ්ස්ක්‍රයිබ් කරන්න හොඳේ. එහෙනම් මං දැන් පන්සල් මුලින්ම ගිහිල්ලා ඊට පස්සේ අපි දන්සල් වදින්න යනවා. හරිද? මං මේ බලන්නේ අපේ පාර මිනිස්සු යනවා දන්සලට. මේ ඉතින් මං දන්සල් වදින ඒවා පන්සලේදී වීඩියෝස් ගන්න පුළුවන් වුණොත් ගන්න. ඉතින් බලාගෙන ඉන්න. මොනවද අද වෙන්නේ කියලා. මේ තියෙන්නේ මේ ඊමදුව එක්සිට් එක. මේ පාර එන ලොකුයි මහතයි. මේ මං හරි ආසයි මේ බලන්නකො ලස්සන ඔය පැත්ත. අපි පාවෙලා යමු. කොහෙද? පන්සල්. මේ තියෙන්නේ පරගොඩ රජමහා විහාරය. පෙන්නන්නද මං මොනවද බලන්නේ කියලා? ඔන්න ඉතින් ඊට පස්සේ මං ඒ විව් එකත් බලලා ඔන්න ඉතින් පඩි පෙළෙන් බැහැ බැහැ එනවා. ලැජ්ජයි ඉතින්. අපි පන්සල් ගිහිල්ලා ආවා. දන්සල් දෙකක් වැන්දා. එකක් නූඩල්ස් එකක්. අනිත් එක කුරක්කන් කැඳ. මට මේ ඇඳුම ටිකක් අපහසුයි වගේ. මේක සිලික් අත් දිග අනිත් එක මේ දවස්වල දාඩියක් දාන වැඩි වැස්ස වුණාට පොඩි වොෂ් එකක් දාගෙන ආයෙ අපි ගමන යන්න ලෑස්ති වෙමු. ඒ මොකද්ද ඒ කරේ මං? හැලෝ. ඔන්න ඉතින් දැන් දන්සල් වඳින්න යන්නේ. මං ෆ්‍රොක් එකක් ඇඳලා ලේසියට. අන්න මම ටවුසර් එක නැතුව ෆ්‍රොක් එකක් ඇඳලා. හැබැයි මේකෙත් මේකත් සිලි. ටිකක් අත් දිග ඒත් ඉතින් කමක් නෑ ඇඳ. හරි අපි ගිහින් බලමු. මම ඉතින් වැඩිය කැමති නෑ දන්සල් වදින්න. ඒත් ඉතින් අද වගේ දවසකත් ගෙදරට වෙලා ඉන්නවා කියන්නේ ඉතින් ඒක හරි නෑ. අපි ගිහින් බලමු. Action action action. පුහ්. අපිට රඹුටන් හම්බ වුණා. කොහොමද අපේ පැත්තේ ලස්සන? ආහා. මේ කොහෙද කියලා දන්නවද? ගෝල් ෆෝට් එක. හායි යාළුවනේ, මං මෙතනින් ව්ලොග් එක එන්ඩ් කරනවා. හරිද? ඔයාලට මේ වගේ ව්ලොග්ස්, එතකොට ඔයාලා දැකලා ඇති මගේ ෂෝට් වීඩියෝ. මේක තමයි ඉතින් මගේ ෆස්ට් ව්ලොග් එක. මං හරි කැමතියි ව්ලොග් කරන්න. ඔයාලා මගේ ව්ලොග්ස් වලට කැමති නම්, මාත් එක්ක එකතු වෙන්න කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. අමතක කරන්න එපා..